ඔන්න අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පොඩි මැච් එකක් වගේ එකක්. ඒ කියන්නේ නිකන් ගේම් එකක් වගේ. ඒ කියන්නේ ඔයාලට මේකේ වින් කළොත් අනිවාර්යෙන් ඔයාලට ගිෆ්ට් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පොඩිම පොඩි දෙයයි. ඒක ඇවිල්ලා මේක ඔයාලට කළොත් අනිවාර්යෙන්ම වීක් ලයික් එකක් දිනා ගන්න පුළුවන්. ඉතින් මේක කරන්න තියෙන ඔයාලට පොඩිම පොඩි දෙයයි. මොකක්ද දන්නවද? මේ වීඩියෝ එකෙන් පස්සේ මම දානවා වීඩියෝ දෙකක්. ඒ වීඩියෝ දෙකෙන් එකක තියෙනවා කෝඩ් එකක්. කෝඩ් එකක් කියන්නේ ඒක නිකන් ඉලක්කම් ටිකක් වගේ තමයි තියෙන්නේ. ඒකේ තියෙන ඉලක්කම්. ඒ කෝඩ් එක ඔයාලා මතක තියාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඒ වගේම ඒ වීඩියෝ එකේම කියනවා වෙලාවකුයි දිනයකුයි. ඔයාලට කරන්න තියෙන්නේ අන්න ඒ වෙලාවයි දිනෙත් ඔයා හොඳට මතක තියාගෙන ඉඳලා ඒ වෙලාවයි දිනේ ඒවා මතක තියාගෙන ඉඳලා මේ ඔයාලට කරන්න තියෙන්නේ ඒ වෙලාවයි දිනේ මතක තියන් ඉඳලා ඔයාලට කරන්න තියෙන්නේ ඒ අදාළ දවසේ අදාළ වෙලාවට මම දානවා වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකට ඔයාලට දාන්න තියෙන්නේ අර කෝඩ් එක. කෝඩ් එක දාලා ඔයාගේ ID එකක් දාන්න ඕනේ. ඒ වගේම ඔයාලා තව කමෙන්ට් එකක් දාන්න ඕනේ මම තමයි මේකට මුලින්ම දැම්මේ කියලා. අන්න එහෙම දැම්මට පස්සේ එහෙම දාන පළවෙනි දෙන්නට මම ලබා දෙනවා වීක් ලයිට් එකක් දාලා දෙනවා. ඉතින් ඔයාට අනිවාර්යයෙන්ම මේක ඔයාලා කොහොම හරි වින් කරන්න නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. මොකද subscribe කරලා bell icon එක හෝල්ඩ් කරලා තිබ්බහම ඔයාට පුළුවන් මං දාන වීඩියෝ ඒ වෙලෙම බලා ගන්න. එතකොට ඔයාලා ලේසියෙන් වීක් ලයිට් එක දිනන්න පුළුවන්. ඒ වගේම මගේ කලින් වීඩියෝස් බලන්න, කස්ටම් තමයි මම වැඩියෙන් ප්ලේ කරන්නේ. ඉතින් ඔන්න නැවතත් මම කියන ඔන්න ගිෆ්ට් ප්‍රොමෝෂන් එක ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකෙන් පස්සේ දාන වීඩියෝ දෙක එකක තියෙනවා කෝඩ් එක. අන්න ඒ කෝඩ් එක ඔයාලා මතකේ තියන් ඉඳලා හරි කොහේ හරි ලියාගෙන ඉඳලා හරි තියාගන්න ඕනේ. ඒ වීඩියෝ එකේම මම කියනවා මේ ඒ වීඩියෝ එකෙන් මම කියනවා වෙලාවකුයි දිනයකුයි. අන්න ඒ දෙකත් ඔයා මතක තියන් ඉඳලා ඒ දවසේ ඒ අදාළ වෙලාවට මම දානවා එක වීඩියෝ එකක්. හරියටම වෙලාවටම වගේ දානවා. අන්න ඒ වීඩියෝ එක ඔයාට කරන්න තියෙන්නේ ඒ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකට අර මම කියපු කෝඩ් එක දාන්න ඕනේ කමෙන්ට් වලට. අර වීඩියෝ එකේ කමෙන්ට් වලට තමයි දාන්න ඕනේ. ඒ අර කෝඩ් එකයි ඔයාගේ ID එකයි දෙක විතරයි දාන්න ඕනේ. කෝඩ් එකයි ID එකයි විතරයි දාන්න ඕනේ. ඒ වගේම ලයික් කරලා ඉතින් ඒව කරන්න ඉතින්. මොකද වීක් ලයිට් එක නිකන් නෙවෙයි සල්ලි වලට දාන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න තියාගන්න. ඉතින් එහෙම පළවෙනියටම දාන දෙන්නට දෙන්නෙක් තෝරනවා. එහෙම පළවෙනියට දාන දෙන්නට මම වීක් ලයිට් එක ලබා දෙනවා. ඒ වගේම ඉතින් මේ වගේ ගේම්ස් ගොඩක් මම ප්ලේ කරනවා. ඒ කියන්නේ මේ වගේ වින් තියෙන ඒ මේ ගේම්ස් මම ප්ලේ කරනවා. ප්ලේ කරනවා කියන්නේ ඔයාලට ගිෆ්ට් ගේම්ස් මේ චැනල් එක හරහා ලබා දෙනවා. ඒ වගේම 1 versus 4 ගහන වැඩ්ඩොන්ට මගේ චැනල් එකේ ප්ලේ කරන්න අවස්ථාව දෙනවා. සබ්සස්ලා 100 ගැහුවාම. ඉතින් සබ්සස්ලා 100 ගහන්න මට උදව් කරන්න හෙල්ප් එකක් දෙන්න කියලාත් මං ඉල්ලලා හිටියා. ඒ වගේම ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. ඒක තමයි ID review මං දෙනවා. ඔයාලට ID review දෙනවා. ඒක නම් සබ්සස්ලා 50 ගැහුවාම තමයි දෙන්නේ. ID review දෙනවා. ඔයාලගේ ID එක දාලා තියන්න ID review දෙන්න. මොකද මම ලිස්ට් එක හදලා තියාගෙන දෙනවා. ඒ කියන්නේ දැම්ම ID review දාන්න ID ඔයාලා දෙන්න. ඉතින් එහෙනම් ප්‍රොමෝෂන් එක ආයෙ මතක් කරන්නම් ඔන්න. මේ වීඩියෝ එකට පස්සේ දාන වීඩියෝ දෙකෙන් එකක කෝඩ් එකක් තියෙනවා. ඒ වගේම ඒ වීඩියෝ එකේම තියෙනවා වෙලාවකුයි දිනයකුයි. අන්න ඒ දෙකයි අර කෝඩ් එකයි මතක තියන් ඉඳලා අදාළ දිනේ අදාළ වෙලාවට ඔයාලට කරන්න තියෙන්නේ මොකද්ද? කරන්න තියෙන්නේ ඒ දාන අදාළ දිනේ අදාළ වෙලාවට දාන වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකට අර කෝඩ් එකයි ඔයාලගේ ID එකයි විතරයි දාන්න තියෙන්නේ. ඉතින් එහෙම දැම්මොත් ඔයාලට මොකද හම්බෙන්නේ? වීක් ලයිට් එකක් හම්බ වෙනවා. එහෙම දාන පළවෙනි දෙන්නටම වීක් ලයිට් දෙනවා ඈ. පළවෙනි එක්කෙනාටම නෙවෙයි දෙන්නටම දෙනවා. දෙකක් තෝරනවා මම දෙන්නේ තෝරනවා. ඉතින් එහෙනම් මම මෙතනින් සමු දෙනවා. එහෙනම් අපි බලමු කවුද මේකෙන් දිනන්නේ කියලා. එහෙනම් මගේ ඊළඟට දාන වීඩියෝස් ටික බලන්න කියලා ඉල්ලලා සිටිනවා. එහෙනම් ස්තුතියි..